අයිබෝන් ඔබට කොහොමද මගේ මිත්‍රයා? වීඩියෝව මුලදී මම ඔබෙන් ප්‍රශ්නයක් අහනවා. ඒ තමයි නිරේ දුක් විඳින නිර්සත්වයෙකුට හැකියාවක් තියනවද? ඒ අදාළ නිර්සත්වයාගේ ආයුෂ ගෙවීමට පෙර නිරෙන් චුත වෙලා සුගතියක ඉපදෙන්න. අද මේ වීඩියෝවෙන් කතා කරන්නේ ඒ පිළිබඳව. එකතු වෙන්න කියලා ආරාධනා කරනවා මේ වීඩියෝව අවසානයේ තෙක්ම අපගේ දහම් කතා YouTube නාලිකාව සමගින්. නිරේ ස්වභාවය සහ සිතිවිල්ලකාගය. ඉතින් සාමාන්‍ය නිරේ කියලා හිතන්නේ කිසිම තප්පරයක සතුටක් සැනසෙල්ලක් නැති නිරන්තරයෙන්ම කෑගැසීම් ඇඬීම් සහ ගිනිදැල් වලින් පිරුණු අතිශය ක්‍රූර තැනක්. ඒ වගේ තැනක සිටින නිර්සත්වයෙකුගේ සිත තුළ පවතින්නේ Tamanට දඬුවම් කරන නිරිපල්ලන් ගැන තියෙන ද්වේෂය හෙවත් දැඩි තරහව. ඒ වගේම Taman විඳින වේදනාව නිසා දැනෙන ශෝකය. ඒ වගේම තමයි ඊළඟට මොනව වෙයිද කියන බිය. නමුත් අහසෙන් කඩා වැටෙන වර්ෂාවක් වගේ ඊටමත් කලාතුරකින් මෙසේ නිරේ දුක් විඳින නිර්සත්වයෙකුගේ සිත තුළ මෛත්‍රියක් එහෙම නැත්නම් අනුකම්පාවක් තවත් විදිහකින් කිව්වොත් පෙරකල පිනක් මතක් වෙනවා නම් ඒක හරියට මහා ඝන කළුවරකට එකපාරටම විදුලි කෙටුවා වගේ පුදුමාකාර දෙයක්. ඒ කුඩා සිතවිල්ලට පුළුවන් කල්ප ගණනකට විඳින්න තියෙන නිරි දුක එතනින්ම ඉවර කරලා දාන්න. ඉතින් මේක දෙවිදියකට සිද්ධ වෙන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු වෙන වෙනම ඒ කොහොමද කියලා. අංක 2 අනුන්ගේ දුක දෙක මෛත්‍රිය ඉපදීම. බෝසත් චරිතයෙන් ආදර්ශයක්. ඉතින් ඊයනෝ ගත්තාම මගේ මිත්‍රයා නිරේ සිටින නිර්සත්වයෙකු විසින් තවත් නිර්සත්වයෙකුට අනුකම්පා කිරීම කියන්නේ උතුම් පාරමිතාවක්. ඉතින් මේ බව පැහැදිලි කරන්න තියෙන හොඳම මූලාශ තමයි ජාතක නිදාන කතාවේ සහ බුද්ධ වංශ අට කතාවේ සඳහන් වන අපමහා බෝසතාණන් වහන්සේගේ අතීත භවයක කතාව. ඉතින් ඊයනෝ මගේ මිත්‍රයා අපමහා බෝසතාණන් වහන්සේ දීපංකර පාදමූලයේ නියති විවරණය ලැබීමට පෙර එක්තරා අතීත භවයක සිදු කළ අකුසලයක් නිසා ඉපදෙනවා මහා ගිනිදැල් පිටවන නිරයක. ඊයනෝ මේ නිරේ තියෙන දඬුවම තමයි ගිනිගෙන දැවෙන විශාල යකඩ කරත්ත නිරිසතුන් විසින් ඇදගෙන යාම. ඉතින් මේ නිරේ උපන් අපමහා බෝසතාණන් වහන්සේටත් උරුම වුණා. ඉතින් එනෝ ගත්තාම නිරේ නිර්සත්වයෙකු ලෙස උපත ලබා සිටින අපමහා බෝසතාණන් වහන්සේ තනියම නෙමෙයි තවත් නිර්සත්වයෙකු සමගයි මේ කරත්තය ඇදගෙන යාම පිණිස මේ රතේ වියගහට බැඳලා තිබුණේ. ඉතින් එනෝ අපමහා බෝසතාණන් වහන්සේ සමග අනෙක් නිර්සත්වයා මේ ගිනිගෙන දැවෙන විශාල යකඩ කරත්තේ බර ඇදගෙන යද්දී අනෙක් නිර්සත්වයාට මේ වේදනාව දරා ගන්න බැරිව මහා හඬින් විලාප තියමින් බිමට ඇදගෙන වැටුණා. ඉතින් මේ වෙලාවේ එතනට ආපු නිරිපල්ලෝ අර අසරණ නිර්සත්වයාට ගිනි ගන්නා යකඩ මුගුරු වලින් අමානුෂික විදියට පහර දෙන්නට පටන් ගත්තා. ඉතින් එසේ නිරිපල්ලන් විසින් අර නිර්සත්වයාට පහර දෙනකොට ඒ අදාළ නිර්සත්වයා විසින් නගන විලාප ශබ්දය අපමහා බෝසතාණන් වහන්සේට ඊටමත් පැහැදිලිව ඇසෙන්නට ගත්තා. ඒ අනුව ඒ ශබ්දය ඇසීමත් සමග Taman විඳින අප්‍රමාණ දුක ඒ වගේම ගින්නේ රස්නය මේ කිසිවක් උන්වහන්සේට දැනුනේ නැහැ. ඒ වෙනුවට උන්වහන්සේගේ සිතේ ඒ අසරණියා කෙරෙහි අනේ මේ නිර්සත්වයා මේ නිරිදුකින් නිදහස් වේවා කියන අනුකම්පාව හෙවත් මෛත්‍රිය ඉපදුනා. ඉතින් ඒ අනුව අපමහා බෝසතාණන් වහන්සේ ඒ අනුකම්පාවෙන් අර අසරණ නිර්සත්වයාට පහර දෙන නිරිපල්ලන්ට කෑ ගසලා මෙන්න මෙහෙම කිව්වා. එම්බල නිරිපල්ලනි ඔය අසරණයාට ගහන්න එපා. ඔහුව වියගහෙන් නිදහස් කරලා ඒ බරත් මගේ කරටම දෙන්න. මම තනියම මේ ගිනි රථය අදින්නම්. ඉතින් එහි ප්‍රතිඵලය වුණේ මේ නිරේ ඉඳගෙන Tamanට දඬුවම් කරන ගමන් තවත් කෙනෙකුගේ බරත් ඉල්ලීම ගැන නිරිපල්ලන්ගේ සිතේ පුදුමාකාර කේන්තියක් හට ගැනීම. ඒ අනුව එහිදී සිදු වුණේ මේ නිරිපල්ලන් විසින් අර ගිනි ගන්න යකඩ මුගුරෙන් අපමහා බෝසතාණන් වහන්සේගේ හිසට ඉතා දරුණු පහරක් එල්ල කරපු එක. ඒ පහර සැරට අපමහා බෝසතාණන් වහන්සේ එතනම මිය ගියා. නමුත් පින්වත් මිත්‍රයව දන්නවද අපමහා බෝසතාණන් වහන්සේ මිය ගියේ තරහකින් නෙවෙයි. ඒ
අනුව අපමහා බෝසතාණන් වහන්සේ මිය ගියේ මේ අසරණ සත්වයා මේ බරෙන් නිදහස් වුණානේ කියන අතිශය පිරිසිදු සතුටුදායක මෛත්‍රී සහගත කුසල සිතකින් යුත් චුති චිත්තයකින්. ඉතින් ඒ පිරිසිදු සිතේ බලයට අපමහා බෝසතාණන් වහන්සේ දුක් විඳි මේ නිරේ ගින්නටවත් ඒ අදාළ නිරිපල්ලන්ගේ මුගුරු වලටවත් මුහුණ දෙන්න බැරි වුණා. ඒ අනුව ඒ ප්‍රබල කුසලය නිසා අපමහා බෝසතාණන් වහන්සේගේ නිරේ ආයුෂ එතනින්ම අවසන් වෙලා උන්වහන්සේ එසැනින්ම තාවතින්ස දිව්‍ය ලෝකයේ දිව්‍ය පුත්‍රයෙක් ලෙස උපත ලැබුවා. අංක 3 පෙර කළ පිනක් මතක් වීම. දේවදූත සූත්‍ර දේශනාව. ඉතින් මිත්‍රයා මේ ගැන කතා කරනකොට මම සඳහන් කරන දෙවෙනි කාරණාව තමයි නිරයේ ඉන්නකොට පෙර භවයක ඒ කියන්නේ මනුස්ස ලෝකෙදි කළ කුසලයක් එකපාරටම මතක් වීම. ඉතින් මේ පිළිබඳව ඉතාමත් පැහැදිලිව මජ්ක්‍ධිම නිකායේ උපරිපන්නාසකේ එන දේවදූත සූත්‍රයේ අපමහා තථාගතයන්න් වහන්සේ දේශනා කරලා තියෙනවා. ඒ අනුව යම් පුද්ගලෙක් නිරයට වැටුනහම ඔහුව යම රජු ඉදිරියට මුලින්ම පමුණුනවා. ඉතින් අපි යම රජු ගැන ටිකක් කතා කරොත් මේ යම රජු කියන්නේ ගොඩක් අය හිතාගෙන ඉන්නා වගේ දරුණු කෙනෙක් නෙවෙයි. ඔහු නිතරම උත්සාහ කරන්නේ නිරේ උපත ලබන නිර්සත්වයින්ට ඔවුන්ගේ පෙර කරපු එකම එක පිනක් හෝ මතක් කරලා දීලා ඒ අදාළ නිර්සතුන්ව දුකින් බේරගන්න. ඉතින් මේ චේතනාවෙන් යුතුව යම රජු Taman ඉදිරියට පමුණවන නිර්සත්වයෙකුගෙන් අහනවා, දරුවා ඔබ මේ ලෝකේ ඉන්න කාලේ ඉපදුණු කුඩා දරුවෙක්, වයසට ගිය මහලු කෙනෙක්, ලෙඩ වුණු කෙනෙක්, මැරුණු කෙනෙක් එහෙම දැක්කේ නැද්ද කියලා. ඉන්පසු අහනවා, ඒ අය දැකලා මේ ජීවිතේ ස්ථිර නැහැ, ඒ නිසා මම එක පිනක් හරි කරගන්න ඔබට හිතුනේ නැද්ද කියලා. ඉතින් යම රජු විසින් මෙහෙම ප්‍රශ්න අහනකොට ඒ ප්‍රශ්නය අසා සිටින මේ නිර්සත්වයින්ට Taman ජීවත්ව ඉන්න කාලේ කරපු කුඩා හෝ පිනක් උදාහරණයක් විදිහට අපි ගමුකෝ. බෝධියක් නෑවීම, ඒ වගේම දුප්පතෙකුට කෑම ටිකක් දීම, ඒ වගේම මලක් පූජා කිරීම වැනි දෙයක්. ඉතින් ඒ වගේ දෙයක් මතක් වුණොත් ඒ නිරේ ගිනිදැල් මැද පවා ඒ අදාළ නිර්සත්වයාගේ හිතට දැනෙන්නේ මහා පුදුමාකාර සතුටක්. ඉතින් ඒ අනුව ඒ අදාළ නිර්සත්වයාට බැරි වෙලාවත් එවැනි පිනක් සිහිපත් වූ සැනින් ඒ අදාළ නිර්සත්වයාගේ හිත නිවෙනවා. ඒ නිවුණු හිත එහෙම නැත්නම් කුසල චිත්තය කෙතරම් ප්‍රබලද කියනවා නම් ඒ අදාළ නිර්සත්වයාට අර නිරේ විඳින්න තියෙන කර්මය යටපත් කරගෙන తాවකාලිකව ඒ අදාළ නිර්සත්වයාට ඒ මොහොතේම නිරෙන් චුත වෙලා දෙව්ලොවක හෝ මිනිස් ලෝක උපත ලැබීමේ වාග්ය හිමි වෙනවා. අංක 4 අභිධර්මයට අනුව මෙය සිදු වෙන්නේ කොහොමද? ඉතින් මේ විදිහට මම මේ දේවල් මේ වීඩියෝවෙන් පැහැදිලි කරනකොට ගොඩක් අයට එන ප්‍රශ්නයක් තමයි කොහොමද තප්පරයකින් ඇතිවෙන සිතුවිල්ලකින් කල්ප ගණනක් අපායේ ඉන්න තියෙන පාපය නැති කරන්න කියන එක. එයට අප තථාගත දර්ශනයේ තියෙන අභිධර්මයට අනුව මේක ඉතාමත් සරලව තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒ අනුව මම මේක තවත් සරලව පැහැදිලි කරන්න මම මේකට යොදා ගන්නම් කළුවර කාමරයක උපමාවක්. ඒ අනුව ඔබ මුලින්ම හිතන්න අවුරුදු දහසක් තිස්සේ වහලා දාපු මහා ඝන අන්ධකාරයේ පිරුණු කාමරයක් ගැන. ඒ අනුව ඔබ ඒ කාමරය ඇතුළට ගිහින් එකම එක ගිනි කූරක් පත්තු කළොත් මොකද වෙන්නේ? අර ඒ අවුරුදු දහසක් තිබුණු කළුවර තප්පරයක්වත් ඉන්නේ නැතුව එතනින් නැති වෙලා ආලෝකය පැතිරලා යනවා. ඉතින් එහෙදි ඒ කාමරය තුල පැවතුණු අන්ධකාරයට කියන්න බෑනේ මම අවුරුදු දහසක් මෙහෙ හිටියා ඒ නිසා මම යන්නේ නැහැ කියලා. අපේ සිතත් අන්න ඒ වගේම පින්වත් මිත්‍රයා. ඒ අනුව නිරේ දඬුවම කියන්නේ අන්ධකාරය නම් අර එක තප්පරයකට පහළ වෙන මෛත්‍රිය හෝ පිනක් මතක් වීම කියන්නේ අර ආලෝකය දෙන ගිනි කූර. ඉතින් ඒ අනුව යම් ත්‍රිසත්වයකට ආලෝකය ලෙසින් කුසලය ආපු ගමන් අන්ධකාරය ලෙසින් පැවති අකුසලයේ යටපත් වෙනවා. මෙය අභිධර්මයේ බලවත් කර්මයක් එහෙම නැත්නම් ගරුක කර්මයක් විදියට ක්‍රියාත්මක වෙලා ඒ අදාළ සත්වයා සුගතියට යොමු කරනවා. අංක 5 සියල්ල තහවුරු කරන ප්‍රබල ගාථ සහ ඒවායේ තේරුම්. ඉතින් මිත්‍යා මේ ගැන තවදුරටත් කතා කරනකොට තථාගත දර්ශනයට අනුව මේ ලෝකේ තියෙන ප්‍රබලම දේ තමයි අප තුල පවතින සිත. මේ බව මම කියන්නට යන
මේ ගාථා වලින් ලස්සනට පැහැදිලි කරනවා. ඉතින් එයනෝ මම කියන පළවෙනි ගාථාව තමයි මනෝපුබ්බංගමා ධම්මා මනෝසෙට්ටා මනෝමය මනසාචේ පසන්නේන වාසතිවා කරෝතිවා තතෝන සුකමන් තේති ඡායාව අනපායිනි. මේ ගාථාව සඳහන් වෙන්නේ ධම්මපදයේ යමක වර්ගයේ දෙවැනි ගාථාව ලෙස. එනෝ මෙහි තේරුම තමයි මේ ලෝකේ හැම දෙයකම මුල් වෙන්නේ සිත. ඒ අනුව සිත තමයි හැම දෙයකම වඩා ශ්‍රේෂ්ඨතම දේ. ඒ අනුව යම් පුද්ගලයෙක් පිරිසිදු පැහැදුණු කරුණාවන්ත සිතින් යුතුව එහෙම නැත්නම් පසන්නේන මනස තවත් දෙකින් කිව්වොත් ප්‍රසන්න මනසකින් යුතුව යම කියනවා නම් හෝ කරනවා නම් එයින් ලැබෙන සැප විපාකය කවදාවත් තමන්ව අත්හැර නොයන සෙවණෙල්ල වගේ පසුපස එනවා. ඉතින් ඒ අනුව ගත්තාම අපායේදී වුණත් පිරිසිදු සිතක් පහළ වුණොත් එසැනින් සැපයක් ලැබෙන්නේ මේ නිසයි. ඉතින් මම කියන්නට යන අනිත් ගාථාව තමයි සංයුක්ත නිකායේ චිත්ත සූත්‍රයේ තියෙන මෙන්න මේ ගාථා පාඨය. ඒ තමයි චිත්තේන නීයති ලෝකෝ චිත්තේන පරිකස්සති චිත්තස්ස ඒක ධම්මස්ස සබ්බේව වසමං වගු. ඒ කියන්නේ මේ මුළු ලෝකයම මුළු සංසාරයම මෙහෙවරන්නේ අපේ සිත විසින්මයි. ඒ අනුව ඔබත් මමත් ඇතුළු මේ ලෝකේ වාසය කරන සියලු සත්වයින් මේ සසරේ ඇදගෙන යන්නේ අපේ සිත විසින්මයි. ඉතින් මේ සිත කියන එකම එක දෙයට සියලුම සත්වයෝ යටත් වෙලා ඉන්නවා. ඉතින් මේන් අපට පේනවා නිරයට ඇදගෙන යන සිතටම පුළුවන් Tamanම ආපස සුගතියට ඇදගෙන යන්න. ඒ වගේම තමයි දැන් මම කියන්නට යන ගාථාව සඳහන් වෙන්නේ කරණීය මෙත්ත සූත්‍රයේ. ඒ අනුව මාතා යතා නියම් පුත්තං ආයුසා ඒක මනුරක්කේ ඒවම් විසබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං. ඒ කියන්නේ මව තමන්ගේ දරුවාට තමන්ගේ ජීවිතයටත් වඩා ආදරය කරනවා වගේ සියලු සත්වයන් කෙරෙහි අප්‍රමාණ වූ මෛත්‍රී සිතක් අප විසින් ඇති කරගත යුතුයි. ඉතින් මෙමගිනුත් අපට තහවුරු වෙනවා නිරේදී අප මහා බෝසතුන්ට අර අසරණයා ගැන ඇති උනේ මෙන්න මේ වගේ අතිශය පිරිසිදු මෛත්‍රී සිතක් කියලා. ඉතින් මෙහෙම ගත්තා පින්වත් මිත්‍රයා මේ සියලු කරුණු විමසා බලපුවම අපිට ගත හැකි ලොකුම ආදර්ශය මොකක්ද? ඒ තමයි අපායේ ඉන්න සත්වයෙකුට මේ වගේ කුසල සිතුවිල්ලක් ඇතිවීම කියන්නේ අහසෙත්තරු ගණනවට වඩා ඊටම කලාතුරකින් වෙන දෙයක්. මොකද නිරේ සිටින නිර්සත්වේ එතරම් ප්‍රබල වේදනාවක් විඳිද්දී හිත එකඟ කරගන්න නිරේ වාසය කරන ඒ අදාළ නිර්සත්වයාට බැරි නිසායි. නමුත් යම් නිර්සත්වයෙකුට නිරේ සිටම අකුසල් කර්මයක් තමාගේ සිතට උපදව ගන්න පුළුවන් නම් අන්න එදාට ඒ නිර්සත්වයා තුළ පවතින චිත්ත බලයට හැකි වෙනවා ඒ අදාළ නිර්සත්වය වාසය කරන ඒ නිරේ ගිනි දැල් නිවා දැමීමට. එහෙනම් මිත්‍රය අපි බලන්න ඕනේ අපායේ ඉඳලා එහෙම කුසල් හිතක් පහළ කරගන්න පුළුවන් නම් හොඳට ඇහැට පේන කනට ඇහෙන බණක් දහමක් අහන්න පුළුවන් පන්සලකට යන්න පුළුවන් මේ මනුස්ස ලෝකේ ඉඳගෙන අපි මොනතරම් නම් පින් දහම් මෛත්‍රිය අපේ හිතේ පුරුදු කළ යුතුද කියලා. ඉතින් එයනෝ ගත්තම මිත්‍රයා අපි කරන පුංචිම පිනක් හරි කවදා හෝ දවසක මහා කළුවරක් මැද අපිට ආලෝකයක් වෙන්න පුළුවන්. එහෙනම් දැන් එළිමලා තියෙන වීඩියෝවේ අවසානයේ ඉතින් වීඩියෝ ගැන කොහොමද හිතන්නේ කමෙන්ට් කරන්න. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න. අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපත් සමග එකතු වෙන්න. අදට මේ වීඩියෝවෙන් සමගන්නවා ඔබට සුබ දවසක්. තෙරුවන් සරණයි.